ආයුබෝවන් සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා අස්වැසුම් ප්‍රතිලාභී සියලුම දෙනාට. ඉතින් අද මං අරගෙන ඇවිල්ලා තියෙන්නේ සියලුම දෙනාට සුබම සුබ පණිවිඩයක්. ඒ තමයි අස්වැසුම් මැයි මාසේ දීමනාව. හරියටම බැංකුවට එන්නේ කවදද කියලා මං ඔයාලට මේ වීඩියෝ එකෙන් කියනවා. ඉතින් මුලින්ම මතක් කරනවා ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන කළු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගත්තොත් මං මේ වගේ ගේන වටිනා වීඩියෝ ඔයාටත් ඉක්මනින්ම නරඹන්න පුළුවන්. ඉතින් ඔයාලා හැමෝගෙම කාලේ රන් හා සමානයිනේ. ඒ හින්දා මං මේ වීඩියෝ එකේ ඉන්ට්‍රෝ එක අයින් කරනවා. ඒ නිසා මෙතනින් එහාට මේ වීඩියෝ එකට මං මෙතන ඉඳන් කතා කරන්නම්. ඉතින් හැමෝම බලාගෙන හිටපු මේ මාසේ අස්වැසුම දීමනා මුදල් දුප්පත්, අන්ත දිළිඳු, අවදානමට ලක් වූ කියන ප්‍රතිලාභී කාණ්ඩ තුනට අදාළව ප්‍රතිලාභීන්ගේ බැංකු ගිණුම් වලින් හෙට දිනයේදී ලබා ගන්න පුළුවන්. ඉතින් බැංකුවට මුදල් බැර කළ වහාම ඒ සම්බන්ධව මම ඔයාලව දැනුවත් කරනවා. මෙන්න මේ වගේ අස්වැසුම සම්බන්ධව අලුත්ම තොරතුරු හරියටම ඉක්මනින්ම දැනගන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් ෂෙයා කරන්න කියලා ආදරයෙන් මතක් කරනවා. ඉතින් මේ වගේම වටිනා වීඩියෝ එකකින් හම්බෙන බලාපොරොත්තුවෙන් අදට මං සමුගන්නවා. ස්තුතියි.